සුපදසක්ක බේම Vibex චැනල එකට ඉතින් මමද ගලන තින ෆිල්මර ටියටෝරියල් එක ඉතින් අපි බලමු ෆිල්මෝර ටුවල් එක පාච්චි කල කොමද අපි ප්‍රප්සූම් ඉෆෙක්ටක් හදාගන්න කියලා ඉතින් මේක ට්‍රන්සිෂන් එකත්තම වෙන්නේ ඔයාලට පුළුවන් වීඩියෝ කලිප්ස් දෙකක් මාරුවන් තැනට මේ වගේ ප්‍රප්සූම් ට්‍රන්සිෂන එකක් ඇඩ් කරගන්න ඉතින් අපි බලමු මේක කොහොමද කරන්න කියලා ඉතින් ඊට කලින් තාම මේ චැනල් සබස්ක්‍රයිබ් කරනත්ත දැම්මගෙන පලතට සබස්කයි බන්න ලික් බෙල්ල නොටකේෂන් ඕල් කියදාගන්න ඇතකොට මෙන්න මේ වගේ අලුත්ම අලුත් ටියටෝරියල් වීඩියෝස් ඔයක් ගාවටම ගන්න ගන්න පුළුවන් වෙනවා ඉතිං මේ වෙනකොට මේ චෑනල් එකට අවුරුදු දෙකක් පිටත් තියෙනවා ඉතිං ගිව්වවේකත් දෙන්න උමනාවත් තියෙනවා ඉතින් තාම සබස්ක්‍රයිබර්ස්ල දෙදාහවුනේ නන්න නැහැ ඉතින් මේ වීඩියක බලන්න ඔය තව මේ චන සබස්ක්‍රයිබ් කරනත අනිවාරම ගිහින් දැම්ම ගිහින් සබස්ක්‍රයිබ් කරන්න මොකද ඉක්මට මම ගිව එක දෙනවා සබස්ක්‍රයිබ් දෙදහ වෙච්චක් ගම එන අපි වැඩි කතනතුම අපි වීඩියකට මම ලොද් දිසනයක ඉතින් අද බලමු කොහොඳ ෆිල්මොර ටුවල් එක රැප්සූම් ට්‍රන්සිෂන් එක හදාගන්නේ කියලා අයිතින්ම ෆිල්මොර සෝෆ් එක ඕපන් කරගන්නවා ඕපන් කරලා ඔගලන්ට අවශ්‍ය වීඩියෝ කලිප්ස් ටික මසට ඉම්පෝර්ට් කරගන්න මං මේලාවේ ස්ටොක් මීඩිය එක මන් ඩවලෝඩ් කරගත්ත මේ වීඩියෝ කලිප්ස් ටිකක් යස් කරනවා සාමාන්‍යෙන් මම මේනකං යස් කරපු කලිප්ස් ටික මෙතෙන්ට දාගන්නවා මම මේ විදිහට මම කලිප්ස් ටිකත් දාගන්නවා ඉති මෙන්න මේ කට්පලා තිය තැන්වලතව මම මේ රැප්සූම් ට්‍රන්සිෂන් එක දාගන්න ඉතින් මේකට අපි මුලින්ම ට්‍රන්සිෂන් ටැබ්දකට යන්න ඕනේ ඒකට ගිහිල්ලා සර්ච් කරන්න ෆ්‍රැප්සූම් කියලා එතුවට මෙත පෙන්න්න ෆ්‍රැප්සූම් 6 කියල එහෙම පෙන්න්නවා ඉතින් වට පුළම් ප්‍රවිය එකක් බලාගන්නඩ ඉතින් මේක අවු් ඉන් වගේ දෙකත් තමත් තියෙන්නේ සූම් අවු්සා සූම් ඉන්න එක ඉතින් මුලිම කරන්න මෙන්න මේක කලිප්පය ගෙනල්ලා අපේ වීඩියෝ කලිප් එක උඩට මේදිර දාගන්නවා එක දාගන්නෙත් විඩියෝ කලිප් දෙක අතර මැද්දට වට මෙතනින් ඔවල පොස්ෆික්ස් ප්‍රීෆික්ස් කරගන්න පුළුවන් අපි මෙතන ගන්න ඕවලපින් එකක් එක හින්ද මෙතන ඕවලප් කෙල්දෙන ගොල්ලොන්ගේ පෝස්ෆික්ස් හෝ ප්‍රීෆික්ස් ට නොත් දෙන්න ඔවලප් කියලා ඊට පස්ස ඔයා මෙතන ඩියවරේෂන් එකක් කියලදාගන්න තප්පර එක ඒ පස්සේ ඇප්ලයි කර දෙන්න ඒවගේම තම ඊළඟට මම යස් කන රැප්සු අවට්ටම දිහට එක ඩවලෝඩ් කරගන්න ලිම ගොල්ල ඉතින් දැන්ට අපි දාලා තියෙන කලිප් එක පොඩ්ඩක් බලමු කොහොමද ප්ලේවෙන්නේ කියලා පස් පුළන් අපට මේ ෆෙක්් එක මේ විදියට ඊළඟ වීඩියෝ කලිප් එක මැද්දර දාගන්න ඒකත් තප්පර එකක් කිය දෙනවා හත් දපට බලාගන්න සම්පූර්ණ වීඩිය එක මෙතරීදා අපිට මේ විදිහට පුළුවන් රැප්සූම් ඉෆෙක්් එක ට්‍රන්සිෂන් එක යස් කරන්න ඉති මේකට පොඩි අඩු පාඩුකගේ තේරෙනවා ඉම්බොද සවන්ස් කලිප් එකක් නැති නිසා ඉතින් මෙතන අපි ඕඩියෝ ටැබ් එකට ගිල්ල මෙත සර්ච් කරගන්නවා හෂ් සවන්් කියලා WH කියල හාගන මේ ෆෙක්් එක ගන්න සාමානය ඔකොන්ට මෙතන තියෙනවා ෆ්‍රී ඒවා ඉතින් ඔගොල ඩවලෝඩ් කරගන්න ඕන මේ ඔක්කොම ටික ඔක්කොම කියෙනවට අවශ්‍ය සවන් කලිප් විතරක් ඔයාල මෙතින් ඩවලෝඩ් කරගන්න ප්‍රවිය එක බලලා හරි ඒ පස අපි තින මේක මේජ ට්‍රක්ගන් රොප් කරගන්න ඉපස ඔකොළොන්ගේ වීඩියෝ කලිප් එකට ට්‍රන්සිෂණ එකටින් දාගන්න පස මේකම කොපියක් කරන්න පල්ල සෙට් කරලා පේස්ට් කරගන්න බස ඒකත් ඊළඟ වීඩියෝ කලිප් එකට වෙලා දාගන්න ඉතින් වාට පුළ මේ විදිහයට රැප් සූම් අවට් සූම් ඉන් ට්‍රන්සිෂණ එක හදාගන්න ලේසියම්
ඉතින් මේ ඇත්තරම වැදගත් වෙන ගොල්ලොන්ගේ ට්‍රන්සිෂන් එක ලාස් වීඩියෝ කලිප් එක ට්‍රන්සිෂන් එක ලස්සන්ට දාගන්න ඕන්න. ඉතින් මේ ඔගොලොන්ට තාමටියට ඔගොල්ලොන්ගේ වීඩියෝස් වලට ගැන YouTube වීඩියෝස් කරන නැතන් ඔගොල මොන්නවාහරි ඉවෙන්ට් වීඩියක් කරල එකෙඩිට් කරනවන වගේ මේ ට්‍රන්සිෂන් පාච්චි කරන්න පුළා මේ වගේ ට්‍රන්සිෂන් ගොඩක් දුට පාවිච්චි වෙනවා මොකද මේ ලස්සනත් තියෙනවා ඒක නිසා මේ වගේ ට්‍රන්සිෂන් ගොඩක් දුරට පාච්චන වීඩියෝ කලිප්ස් වල ඉතින් මෙන්න විදිරට ලේසිම් පුළුවන් ප්‍රැප්සූම් ට්‍රන්සිෂන් එක හදාගණ්ඩ වට තියෙන ඉෆෙක්් ටැබ් එකට ගිය ප්‍රැප්සූම් කියලා සර්ච් කරගන්න එතකට ට්‍රන්සිෂන් එක ගන්න පුළුවන් ඉන් අව් දෙකම කියන රැප්සුම් ඉන්න එක රැප්සුම් අව් එකයි ඒ වගේ මට ඕඩිය ටැබ් එකට කියලා හූ සවන්් කිය සවන්් එක සර්ච් කරහම නම සර්ච් කරහම ඒ සවන්් එකත් ගන්න පුළුවන් සවන්් ගොඩක් තියෙනවා ඉති මේදට වට සවන්් කලිප් එක සහ ට්‍රන්සිෂන හදාගෙන ට එතන් ට්‍රන්සිෂන විඩිය කලිප් දෙකට ට්‍රන්සිෂන්ස් ඇඩ් කරගන්න පුළුවන් හරිම ලේසි ඉතින් මේඩි කොටනක හිතෙනවන අනිවරම් දැම්ම ගල පල සබස්ක්‍රබන කලික් කල බෙල්ලක්න එක නොටිකේෂන් ඔල් දාන්න එතකොට මෙන්න මේ වගේ ටියටෝරියල් විඩියස් ගවටම ගන්න පුළුවන් වෙනවා ඉතින් ෆිල්ම ටියටෝර විස්සාහටනවා ඒට සෙට්තින ෆිල්මෝර එක් එකේ ලෙවන්න එක ටුවල් එක ඉතින් මේ බලලා ඔගොල්ලො ඉගෙන ගණ්ඩ ටුවල්ල නැතන් ලෙවන්න තියෙන්නෙන බයවෙන්ඩ එපා ඒ වලින් ට්‍රයි කරලා බලන්න එනම් කිව්වගේම සබස්ක්‍රයිබ් කරලා එකතු වෙන්ඩ ගිව එකත් එන ගමන් තියෙන්නේ එනම් ඉළඟ විඩි හමක පට සුපු දසක් නොලෝ දිසන්නේ